තෙරුවන් සරණයි පින්වත්නි, ඔබ අපි හැම දෙනාම බොහෝම ඉවසීමෙන් දූරදැසීව කටයුතු කරන්න ඕන කාලයක් ඇවිල්ලා තියෙන්නේ. විශේෂයෙන්ම අද අපි කාදිනල්තුමාට මේ පණිවිඩය තියන්නේ. කාදිනල්තුමනි, මිනිස් ලේ සුවඳ හොය හොය යන එක නතර කරන්න. ඔබතුමත් අපිත් සියලු දෙනාම ආගමික පක්ෂ නියෝජනය කරන්නේ. ඔබතුමා කතෝලික ජනතාවගේ ආධ්‍යාත්මික නායකයෙක්. ඔබතුමා මිනිස් ලේ සුවඳ හොය හොය ගිහිල්ලා ජනවාර්ගික අර්බුදයක්, ඒ වගේම තවත් අතකින් සිවිල් යුද්ධයක් නිර්මාණය වන පසුබිමක් හදන්න එපා. කාදිනල්තුමනි, දැන් මේ හොඳටම ඇති රට ගිනි තියෙන එක ඔබතුමා නතර කරන්න. මේ රට ගිනි තියෙන එක ප්‍රමාණී ඉක්මවා ගිහිල්ලා තියෙන්නේ. බලන්න වටපිටාවේ අහිංසක මිනිස්සු විඳින දුක. තෙල් පෝලිං වල දවස් ගණන් රැලි වෙනකන් නිදිමරාගෙන අසීමාන්තික දුක් ගොඩක් විඳිනවා. ගෑස් පෝලිං වල අසීමාන්තික දුක් ගොඩක් විඳිනවා. ඒ විතරක් නෙමේ, රෝහල් වල බෙහෙත් නැහැ, ඕන කරන ඖෂධ වර්ග නැහැ. ඒ වගේම ආහාර පාන ලොකු හිඟයක් තියෙනවා. දරුවන්ට ඉගෙන ගන්න විදිහක් නැහැ. ප්‍රශ්න ගොඩක හිර වෙලා තියෙනවා. අවුරුදු 70-74ක දේශපාලන මෝඩයින් විසින් මේ රට විනාශ කරලා දාලා. කාදිනල්තුමනි, තවදුරටත් රට ගිනි තියලා තරුණ අහිංසක දරුවන් නොමග යවලා ඔවුන්ගේ හැඟීම් ආවේගයන් අවුස්සලා රට තව තවත් අගාධයට යවීම නෙමෙයි මේ වෙලාවේ කරන්න ඕනේ. ආගමික පක්ෂ නියෝජනය කරන පූජ්‍ය පක්ෂය වන අපිත්, පූජක පක්ෂය වන ඔබතුමල්ලාත් මේ සියලු දෙනා නිවන්න ඕන. සමාජයේ නිවල තවදුරටත් අනාගතයේ සමාජයේ මෙවැනි අවුල් තත්ත්වයකට පත්වන එක වළක්වමින් අපි සියලු දෙනාගේ යහපත වෙනුවෙන් අවශ්‍ය කටයුතු සිද්ධ කරන්න ඕනේ. සංචාරක කර්මාන්තේ මේ වෙලාවේ කඩාය වැටෙන දේවල් වලට මහජනතාව උසිගන්වන්න එපා. අවශ්‍ය ජාත්‍යන්තර සහයෝගයට සිදුවන අනර්ථකාමී බලපෑම් සියල්ලටම ජනාධිපතිවරයා ඍජුවම වගකෙවිය යුතු බව මෙහිලා ප්‍රකාශ කරන්නට කැමැතියි. අපමණ දුක් පීඩාවන්ට ලක්ව සිටින අසරණ ජනතාව හා සාමකාමී විරෝධතා පොලිස් හා හමුදා බලයේ යොදා මර්ධනය කිරීම වහාම නවතා දමන ලෙසත් අපි ජනාධිපතිවරයාගෙන් අවධාරණයෙන් යුතුව ඉල්ලා සිටිනවා. එසේම මෙම ව්‍යවස්ථා විරෝධී ම්ලේච්ඡ ප්‍රහාරය පිළිබඳව ස්වාධීන හා විනිවිදභාවයෙන් යුතු විමර්ශනයක් සිදුකොට එයට පණදුන් සියලු දෙනාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීමට බලකරන ලෙස අපි ජාත්‍යන්තර ප්‍රජාවෙන්ද, ජාත්‍යන්තර මානව අයිතිවාසිකම් කවුන්සලෙන්ද ඉල්ලා සිටිනවා. ඒ ලැබෙන $1 හරි මේ අහිංසක දුප්පින්න පාරවල්වල අසීමාන්තික ඔය තෙල් පෝලිං වල, ගෑස් පෝලිං වල ඉන අහිංසක මිනිස්සෙයින්ගේ ඔය දුක තුනී කර ගන්න උපකාර වෙනවා. ඒ වගේම ඔබතුමාටත් තියෙන විදේශ සම්බන්ධතා පාවිච්චි කරලා රටට ඩොලර් එන ක්‍රම හරි ගස්සලා දෙන්න, රටට ආදායම් මාර්ග ලැබෙන විදිහ නිර්මාණය කළ දෙන්න, තරුණ පිරිස අරගලවලට උසිගන්වල ඔවුන් ලවා දේශපාලන බලය ගන්නා තැන්ට පත්වීම නෙමේ කරන්න ඕනේ. ඒ තරුණ දරුවන්ට විදේශ රටවල්වලට යන්න පුළුවන් විදියට හොඳ රැකියා නිර්මාණය කළ දෙන්න. ඒ තරුණ දරුවන්ට අවශ්‍ය කරන අතහිත දෙන්න. ඒ තරුණ දරුවන්ගේ අත්වල ලේ තැවරීම දෙන්න එපා. ඒ අහිංසක ළමයි නිර්පාසික අරගලය කියන වචනේ හරි භයානක බව ඔබතුමාත් දන්නවා, අපිත් දන්නවා. මොකද ඒ වචනේ ඇතුලේ මැරෙන මනුස්සයින්ගේ වගකීම දරන්න නායකයෙක් නැහැ, පක්ෂයක් නැහැ, නියෝජනය වෙන්නේ නැහැ. හැබැයි අපි හැමෝම දන්නවා කවුද මේ දේ කරන්නේ කියලා. තවුණ දරුවන් උසිගන්වන්නේ කාදිනල්තුමනි ඔබතුමාත්, ජීවීපී අයත්, පෙරටුගාමී අයත් කියලා මුළු රටම දන්නවා, ලෝකෙම දන්නවා. ఏమకరణకు అపి వెడివర్ కరై ఏవేళ మీవేళ అనివార్యం కరను అమ్మ వటేమ తీన ఊర్సమిటి ఒక్కటమ కథ కర వటేమ తీన ఆసనవల్ట పనిడేదు ఉన్న అంటు సోదర పనిడేదు ఉన్న ఒక్కటమ దున్న మీ మిత్రకల్ అపి గీనేని నము అపే సామాజిక యోతేదని ఇన్నోని అపే తరుణ సంగమే అయిన్నో అపే కాంత సంగమే అయిన్నో అపే కళా సంగమే అయిన్నో.
මමත් එතන ඉඳන් කරන තරමක් කරේ ජනතාව කැඳවන එක විදුලි බල මණ්ඩලයේ ඉන්නවා අපේ රංජන් ජයලා රංජන් ජයලාට කතා කරලා පිරිසක් අරන් එන්න කිව්වා ඒව තැපැල් එකේ අපේ යූනියන් එකේ කට්ටිය ඉන්නවා ළඟ ඉන්නවනේ දැන් ඔබ තම කට්ටිය කැඳවෙන්නේ මොකටද මේ කට්ටිය කැඳවන්නේ මේක සැලැස්ම ඔව් දැන් ඉවලෙම අනිත් දිස්ත්‍රික්කවලට කතා කරා. කතා කරලා කිව්වා ඔයගොල්ලෝ වහාම උද්ඝෝෂණ ආරම්භ කරන්න කියලා. හැම දිස්ත්‍රික්කයකටම අපි පණිවිඩ දුන්නා අපේ සංවිධාන ක්‍රමයට දඩබඩ ගාලා. මේ සමාජය තමුණ අස්සර නිවන්න බෑ ඉස්සරහට. කේන්ද්‍රීය වලට කුඩා හඬ නැංවීමට ඒක නතර කරන්නේ නෑ. ඇත්තම මේගොල්ලෝ ක්‍රියාත්මකයි. ඒගොල්ලෝ දැන්ටත් එළියට බහලා දිනනවා. ඇත්තම මේගොල්ලෝ ක්‍රියාත්මකයි. ඒගොල්ලෝ දැන්ටත් එළියට බහලා දිනනවා. දෙවිඩ ඩයස්පෝරාවේ පසපාසි ඉන්න බව හැමෝම දන්නවා. සියලු දෙනා දැන් අවබෝධයෙන් ඉන්නේ. නිර්වාසික අරගලී කියනකොට ඒ ඇතුළත තියෙන ඔබතුමන්ලාගේ නායකත්වයේ හැමෝම දන්නවා. හැබැයි ඒ වචනේ හරි භයානක විදිහට පාවිච්චි කරනවා. මොකද ඒක මෙහෙවන උදවිය දැන් විශේෂයෙන්ම චාර්ල්ස් පාදෙහිම අපේ චාර්ල්ස් පියතුමා සමස්ත ශ්‍රීලාංකීය ජනතාවගේ මම ඉල්ලනවා කිසිම පක්ෂභේදයක් නැතුව ආගම් භේදයක් නැතුව මෙවැනි පාහර ක්‍රියාවන් වලට විරුද්ධ වෙන්න කියලා මෙවැනි හමුදා මර්ධනයකින් යුද්ධ හමුදාව පොලිසිය යොදවලා ම්ලේච්ඡ විදියට රටේ ජනතාව මර්ධනය කරලා මේ වැඩේ කරගෙන යන්න හදනවා නම් 2,25,00,000 ජනතාව නැගිට්ටේ කලින් වගේ නෙමෙයි ඊට වඩා ඉතා දැවැන්ත විදිහට නැගිට්ටවන්න අපි සියලු දෙනාත් මහපාර්ත බැහැලම කටයුතු කරන මුළු ලෝකයම එක්කාස වෙනවා කියන එක වගකීමෙන් කියන්නට ඕනේ. සමාජයේ උසිගන්වමින් ගිය පාරත් කරපු දේ හින්දා මන්ත්‍රී කෙනෙකුත් මැරුණා, තවත් අය මානෙට පත් වුණා, ගිහිදොර ඉඩකඩම් බොහෝමයක් ගිනි තිබ්බා. ඒ වගේ දෙයක් නුදුරු අනාගතයේදී ඔබතුමන්ලා නැවත නිර්මාණය කරනවා. හැබැයි ඒකේ වගකීම ඔබතුමන්ලා දරන්නේ නැහැ. ඒකේ වගකීම දරන්න වෙන්නේ අර අහිංසක තරුණ දරුවන්ට. ඒ තරුණ දරුවන්ගේ අත්වල තමයි ලී තැවරෙන්නේ. ඒ තරුණ දරුවන්ට තමයි ඔවුන් වයසට යනකොට හදවත් වද දෙන්නේ අපි මෙහෙම කළානේ කියලා. නොමග යවන්න එපා මේ තරුණ පිරිස්. අපි හැමෝම එකට එකතු වෙලා තරුණ පිරිස හරි මගට ගනිමු. ඒ වගේම අපි හැමෝම එකට එකතු වුණොත් ප්‍රජාතන්ත්‍රවාදීව හැමදේම කරගන්න පුළුවන්. සිවිල් යුද්ධයක්, ඒ වගේම මිනිස්සුන්ගේ කේන්ති අවුස්සල කන්න බොන්න සහ මූලික අවශ්‍යතා සියල්ලම අහිමි කරලා දාලා ඔවුන්ගේ ආවේගී අවුස්සල පාලනාධිකාරී වෙනස් කර කර මේ විදිහට අනේකෙන් වෙන්නේ රට මහ විශාල අවුලකට අනේක. ඔබතුමන්නම් හරි කැමති ඇති. ඔබතුමන්නම් LTTE සංවිධානයේට පවා බොහොම උදව් උපකාර කරපු කෙනෙක්. යුද්ධ තියෙනවට ඔබතුමා හරි කැමති ඇති. එතකොට බලාපොරොත්තු වෙන අරමුණු වලට යන්න පුළුවන් හින්දා. ඒ වුණාට මේ වගේ රටකට යුද්ධයක් ගැලපෙන්නේ නැහැ. මේ වගේ රටකට සන්නද්ධ අරගල කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ. මේ වගේ රටකට ගැලපෙන්නේ ඔබතුමාලාගේ ආගමත් අපිත්, ඒ වගේම අනිකුත් ආගමුත් සියලුම දෙනා සහෝදරත්වයෙන් සිටින එක. සියලු දෙනාගේ සමගිය වැදගත් වෙන්නේ. ඒ වගේම සියලුම දෙනා සමගියෙන් කටයුතු කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ කාලෙදී භාෂා 119ක් විතර කතා කරපු විවිධ ජාතීන් එකට එකතු වෙලා කටයුතු කළා. බුද්ධ ශාසනයත් නියෝජනය කළා. වර්තමානයේ තුලදී අපි ඔක්කොම මේ සමාජයේ නිවා ගන්න කටයුතු කරමු. මේ තරුණ දරුවන්ගේ අත්වල ලේ තැවරෙන තැනට යොමු කරන්න එපා කාර්යනතුමනි. මේ රට ගිනි තිබ්බ හොඳටම ඇති. ඔබතුමා තමයි මේ රට අවුස්සන්නේ. ගිනි තියන ඔබතුමා ඔබතුමාගේ පාදවල යොමු කරවල අවුස්සන තැනට පත් කරනවා. ඒක කරන්න එපා. මේ හොඳටම ඇති. අපි සියලු දෙනාම එකට එකතු වෙලා මේ තෙල් පෝලිං වල, ගෑස් පෝලිං වල, ආහාර අර්බුදයෙන්, සෞඛ්‍ය අර්බුදයෙන්, ඒ වගේම අධ්‍යාපනය ලබා ගන්න බැරුව දරුවෝ දුක් විඳින මේ තත්ත්වයෙන් ගලව ගන්නට අපි හැමෝගෙම දායකත්වය ලබා දෙමු. ඔබතුමාට ඕන කරන දේශපාලන පක්ෂ නායකයා පත් කරගන්න, ප්‍රජාතන්ත්‍රවාදීව කටයුතු කරන්න. ඒ සඳහා මහජන හැඟීම් ආවේගයන් අවුස්සලා ඔවුන් ලවා මේ ලේ හොල්ලලා මිනි මරලා මනුස්ස ඝාතන කරලා දීපල ඉඩකඩම් ගිනි තියලා විනාශ කරලා ඒක කරන්න හදන්න එපා. ඒක දේශපාලනය ඔබතුමා ප්‍රජාතන්ත්‍රවාදීව කරගන්න. මුළු ලෝකෙම ප්‍රජාතන්ත්‍රවාදීට හරිම කැමති. ප්‍රජාතන්ත්‍රවාදීව ඒ කටයුතු කරගන්න ඔබතුමා මහජනතාව උනන්දු කරව ගන්න. ඒකට ඉදිරියේදී සුදුසු කාලයක් එනවානේ. ඔබතුමා බලාපොරොත්තු වන දේශපාලන නායකයා අවශ්‍ය තැනට පත් කරන්න ඔබතුමාට පුළුවන් අවශ්‍ය මහජන මතයක් නිර්මාණය කරලා අවශ්‍ය විදියට කටයුතු කරන්න. එහෙම නැතුව මේ තරුණ දරුවන්ගේ, විශේෂයෙන්ම තරුණ නවයෝන්ගේ ඉන්න අධ්‍යක්ෂීන් නැති
තරුණ දරුවන්ගේ අනාගතයත් විනාශ කරලා ඔවුන් ලවත් ලේසල වෙන තැන්ට රටපත් කරන්න එපා. මේ හොඳට මෑති හැමදීම ප්‍රමාණී ඉක්මවා ගිහිලා තියෙනවා. මේ රට හැම අතින්ම ස්වයංපෝෂිත කරගන්න ඔබ අපි හැමෝම එකට එකතු වුණොත් පුළුවන්කම ලැබෙනවා. දැන් හොඳටම ඇති කාදිනතුමනි මිලි සොලවන එක මෙතකින් නතර කරන්න. මහජනතාව උනන් මේ උසිගන්වමින් රට ගිනි තියෙන එක මෙතකින් නතර කරන්න. ඔබතුමා රට නිවන තැනට අවශ්‍ය කරන මාර්ගෝපදේශයන් ලබා දෙන්න. ඔබතුමා ආගමික පක්ෂයක් නියෝජනය කරන නායකයෙක් විදිහට රට ගිනි තැබීම නෙමෙයි කරන්න ඕන, රට නිවන්න කටයුතු කරන එකයි කරන්න ඕන. හැමදේම අවුල් ජාලාවක් වෙලා තියෙන මොහොතේදී අපි හැමෝම එකට එකතු වෙලා දූරදර්ශීව මේ රට නිවමින් තරුණයින්ගේ අනාගතය සුරස්සිත කරමින් ප්‍රජාතන්ත්‍රවාදීව සියල්ල විසඳගන්න අවශ්‍ය විදිහට කටයුතු සිදු කරගන්න ඕන. කිසිදු තරුණයෙක් තවත් කෙනෙක් දෙයක් සොරකම් කරන්න එපා. තවත් කෙනෙක්ට ගහන්න එපා, බනින්න එපා, ලිය සොලවන්න එපා. ආවේගයෙන් කටයුතු කරන්න එපා. මෛත්‍රියෙන් කරුණාවෙන්ම කටයුතු කරන්න, දයාවෙන්ම කටයුතු කරන්න. තමන්ගේ කර්ම තමන්ට අනාගතයේ විපාක දෙන හින්දා ඔබ අවුස්සන උදවියත් අකුසල කර්ම කරගනීවි. හැබැයි ඔබ අතින් කරගන්න හැම අකුසල කර්මයකටම ඔබට මෙලොවත් පරලොවත් විපාක විඳින සිද්ධ වෙනවා. ඒ නිසා එක එකනා රටගෙන තිබ්බාට ඔබව නොමග යවුවාට නොමග නොයා ඔබ ඔබගේ අනාගතයේ ගිනි තබා ගන්නේ නැතුව දුරදර්ශීව ඉවසීමෙන් කටයුතු කරන්නට වග බලා ගන්නට ඕනේ. තෙරුවන් සරණයි.